ඉතින් මේ දවස්වල ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධයෙන් ගොඩක් දෙනා උනන්දු ඒ ගැන හොයනවා. ඊට පස්සේ ක්‍රිප්ටෝකරන්සි earn කරන්න තියෙන ක්‍රම හොයනවා. ඒ වගේම ක්‍රිප්ටෝකරන්සි trade කරන්න තියෙන ක්‍රම හොයනවා වගේ ගොඩක් දේවල් හැමෝම කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ක්‍රිප්ටෝකරන්සි earn කරන්න, trade කරන්න සහ මේ හැමදේම කරන්න එක්ක අපි ගාව ක්‍රිප්ටෝකරන්සි තියෙන්න ඕනි. එහෙම නැත්නම් අපි ක්‍රිප්ටෝකරන්සි earn කරන ඒවා දාගන්න තැනක් තියෙන්න ඕනි. ඉතින් මේ හැමදේම කරන්න අපිට ක්‍රිප්ටෝ වොලට් එකක් තියෙන්න ඕනි. ඉතින් සරලවම කියනවා නම් අපිට ඔන්ලයින් භාණ්ඩ ගෙන්නන්න ඕනි වුණොත් එහෙම අපිට ඒකට ක්‍රෙඩිට් ඕ ඩෙබිට් කාඩ් එකක් තියෙන්න බෑ. ඉතින් අපි මෙතනදී ඩෙබිට් කාඩ් එකක් ඔය පාවිච්චි කරනවා නම් අපිට අපි රුපියල් වලින් ඩොලර් හරි කන්වර්ට් කරලා මෙන්න මේ ගෙවීම් කරන්න අපිට බැංකු ගිණුමක් තියෙන්න ඕනේ. අපි මේ බැංකු ගිණුමේ තමයි සල්ලි තැන්පත් කරලා තියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ක්‍රිප්ටෝකරන්සි තැන්පත් කරන්න එක බිට්කොයින් වේවා, ඉතීරියම් වේවා, ට්‍රෝන් වේවා, එහෙම නැත්නම් වෙන මොකක් හරි ඕනිම කරන්සි එකක් වේවා, ක්‍රිප්ටෝකරන්සි එකක් වේවා තැන්පත් කරලා තියන්න අපිට වොලට් එකක් ඕනි වෙනවා. අපි මේ වොලට් වලට කියනවා ක්‍රිප්ටෝ වොලට් කියලා. ඉතින් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ගේ ඉල්ලීම හින්දා අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ කොහොමද ක්‍රිප්ටෝ වොලට් එකක් හදන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යමු මගේ ස්පොන්සර් කෙනෙක්ගේ චූටි මැසේජ් එකක් බලලා එන්න. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ keysoft.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් මේ වෙබ්සයිට් එකට ආවොත් පළලා තියෙන description එකේ link එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. Windows 10 Pro, ඒ වගේම Windows 11 Pro, ඒ වගේම Office 2021 වගේ softwares ගොඩක් අඩු මිලට ගන්න පුළුවන්. මෙතන තියෙන ප්‍රයිස් එකටත් වඩා ගොඩක් අඩු මිලට. view card කියන ක්ලික් කරාට පස්සේ මට පෙන්නනවා ඔන්න එක item එකක් ඇඩ් වෙලා තියෙන කියලා. මෙන්න මේ discount code එකට මට මේ විදිහ හම්බෙලා තියෙනවා VKB50 කියන discount code එක ඇඩ් කරලා apply කරනවා. ඉතින් මේක apply කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි 150ක discount එකක් හම්බෙලා $7.58කට තමයි මේක ඔයාලට ගන්න හම්බෙන්නේ. ඊට පස්සේ payment method එක විදිහට උඩම තියෙන method එක තෝරගත්තොත් ඔයාලට PayPal වලින් ගෙවන්න පුළුවන්. යට එකේදී credit or debit card එකෙන් ගෙවන්න වෙනවා. ඉතින් මම මේ වෙද්දි PayPal එක හරහා ගෙවනවා. ඊට පස්සේ ඔයාලට PayPal එක පාවිච්චි කරලා credit or debit card එකෙන් ගෙවන්න පුළුවන්. මම මේ වෙලේ PayPal balance එකෙන් pay කරනවා. ඉතින් ඔයගලන්ට මතක ඇති TRX එහෙම නැත්නම් Tron කියන currency එක earn කරන්නේ කොහොමද කියලා ඒක කරන්න පුළුවන් website එකක් ගැන මම වීඩියෝ එකක් කළා. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයගලන්ට මේ උඩ තියෙන YouTube card එකෙන් බලන්න පුළුවන් කොහොමද ගෙදර ඉඳන් ෆෝන් එකෙන්ම TRX Tron earn කරන්න කියලා. ඉතින් මේ වෙබ්සයිට් වල විශ්වාසදායී බව ගැන මම සහතික වෙන්නේ නැහැ. මම මේ ඔය උඩ description එකේ දාපු වීඩියෝ එකේ. මොකද ඒවා සමහර විට ඒ වගේ site ඇවිල්ලා පස්සේ කාලෙක scam වෙලා තියෙනවා. හැබැයි දැන් මම මේ කියන crypto wallet එක ගැන මට 100ට ලක්ෂ වාරයක් වුණත් සහතික වෙන්න පුළුවන්. මේක නිකම්ම wallet එකක්. මේක කරන්නේ ඔයා මොකක් හරි තැනකින් TRX buy කළොත් ඒක මේ wallet එකේ දාලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා TRX වලින් payment එකක් කරනවා නම් එහෙම නැත්නම් ඒ ටික වෙන මොකක් හරි දෙයකට යොදවනවා නම් මේකෙන් ආයි payment එක කරන්න පුළුවන්. මේක සරලවම බැංකු ගිණුමක් විදිහට වැඩ කරනවා. බැංකු ගිණුමක්ම තමයි. මේක වෙනම බැංකුවක් නෙමෙයි. ක්‍රිප්ටෝ අපිට දාලා තියාගන්න දෙන wallet එකක්. ඉතින් අපි දැන් බලමු කොහොමද Trust wallet එකේ wallet එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකට ඔයා ඉස්සල්ලාම යන්න ඕනි Play Store එකට. Play Store එකට ගිහලා ඔයා search කරන්න ඕන Trust wallet කියලා. ඉතින් එහෙම නැත්නම් මම පල්ලා description එකේ දාලා තියෙනවා App Store එකට සහ Play Store එකට link එක. මේක click කරලා ඔයාගේ iPhone එකෙන් එහෙම නැත්නම් Android එකෙන් ගන්න පුළුවන්. මෙන්න මෙතනින් install කියන එක click කරන්න. ඉතින් install කියන එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Trust wallet කියන application එක ඔයාගේ phone එකට install වෙනවා. ඉතින් Trust wallet එක install වෙලා ඉවරයි. ඔයාලට ඔයාගේ icons වලත් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන Play Store එකෙන්ම open කියන එක දෙන්න පුළුවන්. ඉතින් මෙතන open කියන එක දුන්නට පස්සේ එයා අපිට පෙන්නනවා private and secure create a new wallet කියලා පොඩි button එකක් තියෙනවා. ඉතින් ඔයාගේ wallet එකක් දැන් නැහැනේ. create a new wallet කියන එක යන්න. ඊට පස්සේ privacy policy සහ terms of service කියන දෙක පෙන්නනවා. ඉතින් මේකත් ඔයා කියෙව්වා මේකට agree වෙනවා කියන එක දීලා continue කියන එකට යන්න. continue කියන එකට ගියාට පස්සේ ඔයාලට passcode එකක් දෙන්න කියලා කියනවා. ඉතින් ඉලක්කම් 6ක passcode එකක් දෙන්න. ඒ වගේම අනිවාර්යෙන් ඒක මතක තියාගන්න. ඊට පස්සේ backup your wallet now කියලා යටම ටික් එකක් දාන්න තියෙනවා. I understand that if I lose my secret words I will not be able to access my wallet කියලා. ඒ කියන්නේ මෙතෙන්දී දැන් මේකට ටික් එක දාලා කන්ටිනියු කළාම ඔයාට සීක්‍රට් වර්ඩ්ස් 12ක් පෙන්වන යම්කිසි ඕඩර් එකකට. මේක ඔයා සේව් කරන්න ඕනි. මේක ඔයාට නැති වුණොත් ඔයාට wallet එකේ සීක්‍රට් කෝඩ් එක වගේ අමතක වුණොත් මේ wallet එක ඔයාට ආයි බෑකප් කරන්න විදිහක් නැහැ. ඉතින් මම මෙතන කන්ටිනියු කියන එකට ගියාට පස්සේ ඔයාට මොනවා හරි වචන 12ක් පෙන්වනවා. ඉතින් මේ වචන 12 ඔයාට ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්නත් බෑ. ඔයාට තියෙන්නේ මේක කොපි කරලා එක්ක කොලේක ලියලා කොහේ හරි පරිස්සමට රන් තියා ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක කොපි කරගන්න ඕනේ. නැත්නම් වෙන ෆෝන් එකකින් ෆොටෝ එකක් ගහ ගන්න ඕනේ. ඊට පස්සේ මම යනවා මෙතන Samsung Notes වල මේ ටික මෙන්න මෙහෙම පේස්ට් කරගන්නවා. ඉතින් දැන් මං ගාව තියෙනවා වචන ටික ආපු පිළිවෙලටම. ඊට පස්සේ ඔයා ආය යන Trust
trust wallet වලට. ඉතින් ආයිත් trust wallet එකට ආවට පස්සේ මේ ටික පෙන්නනවනේ. දැන් copy කරලා paste කරගත්තානේ. continue කියන එකට ගියාට පස්සේ ඔයාට මේ order එකට මේ වචන ටික ආයි දාන්න කියලා කියනවා. right. well done කියලා කියනවා. ඔයා වචන 12 පිළිවෙලට දීලා ඉවරයි. දැන් ඔයාට තියෙන්නේ done කියන එක click කරන්න. ඔන්න දැන් ඔයාගේ wallet එක ඇදලා තියෙන්නේ successfully wallet එක created කියලා කියනවා. ඔන්න done කියන එක දුන්නා push notification enable කරන්නද කියලා අහනවා. ඒ කියන්නේ සල්ලි ආවට පස්සේම notification එන්නේ. ඒකත් enable කරගන්න ප්‍රශ්නයක් නැහැ. right. දැන් පෙන්නනවා ඔයාගේ wallet එකේ මුකුත් නැහැ කියලා. BTCත් නැහැ, Ethereum නැහැ, BNB නැහැ. වෙන මුකුත් දැන් ඔයාගේ wallet එකේ නැහැ. දැන් ඔයා මොනවා හරි coin එකක් මේකට ගන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන ගන්න එකේ චූටි ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි සාමාන්‍යයෙන් අපිට මේ වගේ ඕනිම wallet එක Binance වේවා, Trust Wallet වේවා අපිට පුළුවන්කමක් තියෙනවා අපිට ඕනිම coin එකක් ගන්න. දැන් උදාහරණයක් විදිහට මම TRX කියලා search කළා. Tron වලට ගිහිල්ලා buy වලට ගියොත් අපිට මෙතන credit card or debit card එකකින් purchase කරන්න පුළුවන්. හැබැයි ශ්‍රී ලංකාව වගේ ලෝකෙටම ණය වෙලා කුජීත වෙලා ඉන්න රටක debit card එකක් පාවිච්චි කරලා අපිට මේ වැඩේ කරන්න බෑ. බැංකුවෙන් අපිව block කරනවා. අපිට card එකෙන් සල්ලි වියදම් කරලා මේකේ coins purchase කරන්න බෑ. ඉතින් දැන් ඕගලන්ට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද එහෙනම් මේකට TRX 5ක් අපිට මුලින් එපෑ. මෙන්න මේ TRX 5 ගන්න කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ වෙළඳපොලේ මේ විදිහට ඔයාලට TRX මිලදී ගන්න පුළුවන් අය ඉන්නවා. මම පල්ලා description එකේ එක්කෙනෙක්ගේ phone number එකක් සහ දාලා තියෙනවා යාගේ නම. ඉතින් ඔයාලට පුළුවන්කමක් තියෙනවා එයාට WhatsApp හෝ Telegram හරහා contact කරලා එයාගෙන් TRX ඔයාගේ wallet එකට ගෙන්න ගන්න. debit card එකෙන් purchase කරන්න බෑ. සහ එහෙම කරන්න යන්නත් එපා. එකක් ලංකාවේ විදේශ විනිමය පිටරට යනවා. අනිත් එක බැංකුවෙන් අපිට කරන්න දෙන්නේ නැහැ, block කරනවා. right. ඉතින් පිටිපස්සට ගියා. දැන් ඔයාට මෙතෙන්දී receive කරගන්න ඕනේ. කියන්නේ අපිට buy කරන්න දෙන්නේ නැහනේ. මං කියන්නේ ලංකාවට වෙලා තියෙන දේ. receive කියන එකට යන්න. receive කියන එකට ගියාම අහනවා මොකද්ද ඔයාට ඕන currency එක කියලා. ඉතින් මෙතනින් Tron කියලා search කරන්න. Tron කියලා ගියාම දැන් ඔන්න Tron වල ඔයාට address එක පෙන්නනවා. ඉතින් මෙන්න මේ address එක ඔයා copy කරගන්න ඕනේ. copy කරලා මේකේ screenshot එකක් ඔයාට අරන් තියාගත්තට ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ QR code එකත් එක්ක දෙන එකේ මේක copy කරලා මම අර කියපු කෙනාට WhatsApp කරහා මෙන්න මේ address එක යවන්න. මේ address එකට මට Tron මෙච්චරක් ඕනි ගන්න ඕනි කියලා. Tron 100ක් කියලා තනක Tron 100ක් ඕනි. ඔයාගේ rate එක කීයද කියලා අහන්න. rate එක යා කිව්වට පස්සේ යා කියයි මට රුපියල් මෙච්චරක් ඕනි කියලා. ඒ ගාන යාත් එක්ක කතා බහ කරගන්න. මට මේ හම්බ වෙච්ච කෙනෙක් තමයි ඔයාලට මේක ගැනීමේ පහසුවට මම contact details පල්ලෙහා දැම්මේ. නැත්තම් Facebook එකේ වගේ ඕන තැනක search කරලා බලන්න. ඔයගොල්ලන්ට Tron මිලදී ගන්න පුළුවන් අය හම්බ වෙයි. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලලා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කළේ කොහොමද ඔයා ක්‍රිප්ටෝ වොලට් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට තියෙන අදහස් ගැටලු වගේ හැමදේම පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරගෙන යන්න ඔයාට පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම ඔයාට තවත් මොනවා හරි දැනගන්න විශේෂ දෙයක් තියෙනවා නම් එහෙම නැත්නම් මේ ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධයෙන් මම මෙන්න මේ ගැන කතා කරන්න උදාහරණයක් විදිහට කෙනෙක්ට හිතන්න පුළුවන් Binance ගැන කතා කරන්න. Binance වල ට්‍රේඩ් කරන හැටි ගැන කතා කරන්න වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ මාතෘකා වීඩියෝ टॉपिक्स තියෙනවා නම් පළලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඒ හැමදේ ගැනම මම කන්සිඩර් කරලා කමෙන්ට් වලින් එන අදහසක් මට වීඩියෝ එකක් කරන්න පුළුවන් අදහසක් આવොත් මම අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරගෙන එන්නම්. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලවට. තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන එක්මනට මෙන්නම්.